බයිරලා තුන් දෙනෙක් නැතුව ඒ කෑලි දෙක එළියට ගේන්න බෑ. ඌ දන්නවා ෂුවර් මං කිව්වේ ඌ දන්නවා ෂුවර්. ඊතර එනවා ජබීර් කියලා එක්කෙනෙක්. ඌ තමයි සීන් එකේ ඉන්නේ. ඌත් මේ දවස්වල සුද්දන්ට බස්සන්න වාලමුරියක් හොයනවා. මට එතනට ගිහලා ඩීල් එක ඉවර කරන්න බෑ, හේතුව මාත් එක්ක ටෝක් කරලා ඌ ගාන බස්සයි. මම කරන්න බෑනේ. මං එතන හිටියොත් කඩොලුක තෙරියුම් ආරප සරියාන ගේම් එක. ඇත්තටම කියනවා නම් මේක ගේම් එක ඉවර වෙන්න ඕන නම් කැකෑල්ලක් කෝටි 3කට ඉවර කරන්න ඕන. මේක අඩු ගානට දෙන්නත් බෑ. එදාටම වෙන්නත් ඕනේ, නෝන්ඩි වෙන්නත් බෑ. ඉතින් 100ට 10ක වගේ කමිෂනුත් තියෙනවා. කෑෂ් වලින් ඉවර වෙන වැඩක් කියන්නම්. කෑෂ් ෂුවර්. මොකද වෙන්න ඕනේ? You know that Lord Buddha, Buddha බුදු වෙනකොට mudra is a very special mudra. You know Mara දූවරු. Devil daughter. They dancing around the Buddha. Broken to his mind. And target. බඹරු අඬන්නා කඳු හත නෙළුම් ජින්තා බලන් අම්මෙන් අහපන් දවස් තුනක් ලෙඩෙක් ගාව ඉන්න පුළුවන්ද කියලා? 1000යි ඈ. අම්මා කෙනෙක් ඉන්නවා මහත්තයා. රස්සාව දාලා ඉන්නේ. 1750ට කරමු. පිට දෙඹරු නාඩත්ද එරංග මහත්තයා අර චානක මහත්තයාගේ ඇක්සිඩන්ට් එක වෙලාවේ අර ඕ නෙගටිව් ලේ වගයක් සුධීර මල්ලි අර පුංචම්මෙන් අහලා බලපන්කෝ චුට්ටක් මේ අර ඕ නෙගටිව් ලේ වගයක්.